හායි ගයිස්, මාත් එක්ක පුංචිම පුංචි ගමනක් ඇද්ද පුංචි ගොවි පොළක් බලන්න. යන්කෝ එහෙනම්. ඉතින් ගයිස්, ඔයාලට මේ පේන විදිහට මේ පුංචි වගා බිම තිබ්බේ ඇත්තටම ඌව වෙල්ලස්ස යුනිවර්සිටි එකේ එක්සිබිෂන් එකකට අදාළව තමා මේ පුංචි වගා බිම හදලා තිබ්බේ. ඉතින් මං ඒක බලන්න ගියා. මට හිතුණා ඒකේ චූටි වීඩියෝ එකක් ගත්තා නම් හොඳයි කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේ ඔයාලට පේන විදිහට චූටියට වගා කරලා තියෙනවා. වගා බිම් පැඩි ෆීල්ඩ්ස් හදලා තියෙනවා. එතකොට මේ වගේ වට්ටක්ක වගා කරලා තියෙනවා, ගෝවා වගා කරලා තියෙනවා, අබ වගා කරලා තියෙනවා. ඒ වගේ ගොඩක් භෝග වර්ග මෙතන වගා කරලා තිබ්බා. එතකොට මේ තක්කාලි වගා කරලා තියෙනවා. ඒ වගේ ගොඩක් භෝග වර්ග මෙතන වගා කරලා තිබ්බා. ඒ වගේම විවිධ වර්ගයේ වී ප්‍රභේද පිළිබඳවත් මෙතනින් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මේක හරිම හුරු පුහුටි නිසා මං හිතුවා ඉතින් මේකේ වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් ගයිස්, මං ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.